අයිබෝන් කියලා අපි ගන්නවා මගේ YouTube channel එකට. මම ඔයාලටද කියලා දෙන්න යන්නේ කොහොමද tip top ad task group එකේ අපි එයාලා දෙන වැඩ කරන්නේ සහ එකෙන් earning එකක් ගන්න කොහොමද කියන එක ගැන තමයි මම කියලා දෙන්න යන්නේ. අද අපි බලමු මම වැඩ කරන විදිහෙන් මේක කොහොමද ඔයා කරන්නත් ඕනේ කියන එක. හරි. මමත් වැඩ කරන්නේ මේ විදිහට. ඊට පස්සේ මම අවසාන වෙනකම්ම මේ හරියට වැඩ ටික ඉවරයක් වෙනකම්ම මෙතන කියලවා. ඊට පස්සේ ඔයාට පුළුවන් කොහොමද මම මේ වැඩ ටික කරේ කියන එක බලලා ඔයාට වැඩ ටික කරන්න. ඒකට අද දවසේ ඇවිල්ලා අගෝස්තු 24 වෙනිදා තමයි මම මේ වීඩියෝ එක කරන්නේ. දැන් අපිට දීලා තිනවා මේ පළවෙනි ටාස්ක් එක තමයි YouTube channel එකක් subscribe කරන්න. මේ YouTube channel subscribe කරද්දී අපිට link එක දෙන්නේ නැහැ. මොකද link එකකින් ගිහිල්ලා ගොඩක් දෙනෙක් subscribe කරන්න ගත්තොත් එහෙම YouTube එකෙන් ඒක algorithm එකෙන් ඒක අල්ලලා එයාලා detect කරනවා. එහෙම detect කරයින් පස්සේ ඒ subscribe ඔක්කොම එයාලා මේ අයින් කරලා දානවා. මොකද ඒගොල්ලෝ දන්නවා එහෙම ගොඩාක් පිරිසක් ඇවිල්ලා මේකේ subscribe කරනවා කියන්නේ link එකකින් ඇවිල්ලා. එයාලා අනිවාර්යයෙන්ම දන්නවා මේ මොකක් හරි link එකක් pass වෙලා තමයි මේ කට්ටිය හොගාලා subscribe කරන්න පටන් ගන්න කියලා. ඒ නිසා දැන්ට මේ අපිට දීලා තියෙන screenshot එකෙත් task 1 එකට දීලා තියෙන screenshot එකෙත් 14යි subscribers ඉන්නේ. එතකොට අපි 1000ක් 2000ක් ගිහිල්ලා එකපාරට link එකක් කරා ගිහිල්ලා subscribe කරන්න ගත්තොත් මම අර කියපු වැඩේ තමයි වෙන්නේ. එහෙම කම්පැනි එකට පාඩු එක පැත්තකින්. මොකද ඊට පස්සේ අපිට ආපහු ඒ ක්ලයන්ට් ගෙන් වැඩේ නැහැ. ඒ ක්ලයන්ට් හිතන්නේ අපි කරපු මොකක් හරි එකක් හින්දා කම්පැනි එක කරපු මොකක් හරි එකක් හින්දා තමයි සබ්ස්ක්‍රයිබ් අඩු වෙලා තියෙන්නේ. ඒ කියන්නේ කම්පැනි එකෙන් කියපු විදිහට වැඩේ වුණේ නැහැ කියන එක තමයි මේ ක්ලයන්ට් හිතන්නේ. ඒ නිසා තමයි මෙහෙම දීලා තියෙන්නේ. එතකොට අපි මේ YouTube channel එක YouTube එකේ search කරන්න ඕනේ. search කරන්න මේ sip and sub කියන මේ වැකිනුත් පුළුවන්. එහෙම ඒ කියන්නේ නමිනුත් පුළුවන්. එහෙම ඒ නමින් නැත්තම් ඔයාලට පුළුවන් මෙතන @ ලකුණින් තියෙන නමක් තියෙනවා. ඔයාලට පේනවා ඇති @tarushi madushani කියලා -m2j කියලා තමයි තියෙන්නේ. ඔය ටික ඔය තියෙන විදිහටම දෙන්න ඕනේ. මැද ස්පේස් අනම්මනම් මුකුත් තියන්නේ නැතුව හරියටම මේ ඇට් සිම්බල් එකෙන් නම තියෙන විදිහටම අපි දෙන්න ඕනේ. අපි දැන් බලමු කොහොමද ඒක කරන්න කියලා. මම යනවා මගේ YouTube channel එකට. sorry YouTube app එකට. YouTube app එකට ගිහිල්ලා ඒකේ මම දෙනවා sip and sub කියලා. අනෝ. අපි බලමු. ආ හරි. ඔන්න ආවෙ නෑ. ඒ කියන්නේ අපිට වීඩියෝ එකක්වත් මොකක්වත් ආවෙ නෑ. වෙනත් දේවල් ගොඩක් එන වෙන වීඩියෝ වගේක්. ඒ හින්දා දැන් අපි කරන්න ඕනේ අර නම බලාගෙන ඉමු ආපෝ පාරක්. අමතකයි නම් නම ආපෝ පාරක් බලාගෙන ඉන්න @tarushi madushani -m2j කියලා තියෙනවා. @tarushi madusha tarushi madushani madushani - ඔන්න මට ආපෝ අමතකුණා m2j -m2j කියලා දෙනවා. දැන් බලමු මේක වෙනවද කියලා. එතනදිත් ආවේ නැත්තේ මොකක් හරි මගේ පැත්තෙන් අවුලක් තියෙනවා. මදුෂානි කියන තැනේ මට වැරදුනාද කියලා බලමු. ඔව් මදුෂානි කියන තැනේ වැරදුනා. එක්කනේ මොකක් හරි එක තැනක පොඩි වැරද්දක් වුණොත් ආ දෙන්නේ නැහැ. ඔන්න උඩින්ම එනවා channel එක. අර @ symbol එක ගහපුවාම මේක තමයි හරියටම මේ අපිට අරගන්න පුළුවන් channel එක. ඔන්න දැන් channel එක අරගෙන තියෙන්නේ subscribe කරගන්නවා. කරගෙන මම මේක screenshot එකක් ගන්නවා. ඔන්න මගේ screenshot එකත් හරියට ඒකට. ඒකට ගියා. දැන් ඔන්න අපි පළවෙනි task එක ඉවර කළා. දෙවෙනි task එක බලන්න ගියා. දෙවෙනි task එක මේ වෙනකොට ඉවර කරලා තියෙන්නේ. දැන් ඔය 8:21 වෙලාව. ඒ කියන්නේ දෙවෙනි task එක complete වෙලා දැන් මේ තියෙන්නේ තුන්වෙනි task එක ඊළඟ එක. දෙවෙනි task එක සම්පූර්ණ වෙලා ඉවරයි. ඒ හින්දා ඒක delete කරලා යාලා. එහෙම task එක complete වුණොත් මේකෙන් අනිවාර්යයෙන්ම delete වෙලා යනවා. ඒ නිසා පුළුවන් තරම් task දාපු ගමන්ම ඔයා වැඩ ටික කරගත්තොත් ඔයාලට ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. අදවට තිබිච්ච වැඩත් එක්ක බැරි වීමක් සිද්ධ වෙච්ච නිසා දැන් ඒ task delete වෙලා තියෙන මට ඒක කරන්න වෙන්නේ නැහැ. මම දැන් යනවා ඊළඟ YouTube channel එක බලන්න. මේ channel එකත් subscribe කරන්න තියෙන. එතකොට ෆ්ලෙමින්ගෝස් කියලා තමයි තියෙන්නේ. ගොඩක් වෙලාවට මේක නම් ඇවිල්ලා තියෙවි කියලා මට හිතෙනවා. මොකද 10.6k subscribers ලා ඉන්නවා. අපි බලමු ෆ්ලෙමින්ගෝස් කියලා ඉස්සලා දීලා. ෆ්ලෙමින් ගෝස් හිස්තන් ඒව මුකුත් තියන්න එපා. ඒව තියන්න නැතුව හරියටම ඒ නම දෙන්න ඕනේ. ෆ්ලෙමින් ගෝස් කියන කුරුල්ල జాතියේ ඉන්න වීඩියෝ තමයි මෙතන තියෙන්නේ. ඒ කියන්නේ මේක දුන්නේ කියලා වැඩක් වෙන්නේ නැහැ. මොකද ඊට වඩා පොපියුලර් YouTube channel සහ YouTube වීඩියෝ මේක ඇතුලේ තියෙනවා. ඒක නිසා අපි ෆ්ලෙමින් ගෝස් @ එකෙන් තියෙන එක දෙමු. ෆ්ලෙමින් ගෝස් අහුංගල්ල කියලා තමයි තියෙන්නේ. හරි. @ flamingos අන්න ඒතරදි බලන්න ඕනේ. ෆ්ලෙමින්ගෝ කොහොමද තියෙන්නේ? ES අහුංගල්. ෆ්ලෙමින්ගෝස් අහුංගල්ල. හරි. මේ විදිහට ගිහිල්ලා බැලුවමත් නෑ. ඇයි ඒ මොකක් හරි ඒගොල්ලෝ හරි ඒගොල්ලෝ ෆ්ලෙමින්ගෝස් ගහලා තියෙන්නේ FLA වලින්. මං ෆ්ලෙමින්ගෝස් ගහුවේ FLE වලින්. ඔන්න ඕක තමයි තියෙන ඉෂුව එක. දැක්කම මොකක් හරි එක මේ අකුරක් වැරදුනා නම් හොඳටම ඇති ඔයාලට සම්පූර්ණ වෙනස් රිසල්ට් එකක් තමයි එකෙන් හම්බ වෙන්නේ. මම දැන් මෙතන channel එක subscribe කරන්න channel එක touch කරලා ඒක ඇතුළට ගියා. ඊට පස්සේ subscribe කියන button එක press කරන්නයි තියෙන්නේ. ඊට පස්සේ screenshot එක ගත්තා. screenshot එක කියන එක අනිවාර්යයි. හරි දැන් මම තුන්වෙනි task එකේ screenshot එක අරගෙන ඒක ඉවර කරලා තියෙන්නේ. ඊළඟට අපිට තියෙනවා මේ YouTube video එකට comment කරන්න. අනිවාර්යයෙන්ම මතක තියාගන්න මේ description එක හොඳට කියවන්න. එයාලා මොකද්ද කරන්න කියලා තියෙන්නේ කියන එක YouTube video එකට comment කරන්න කියලා තියෙනවා. මම මේ link එක touch කරගන්නවා. link එක touch කරගත්තම YouTube video එක එනවා. ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ මෙතනින් comment section එක touch කරගන්න. touch කරගෙන ඊට පස්සේ ඔයාලට තියෙන්නේ මම sound එක පොඩ්ඩක් අඩු කරගන්න. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ මේකට මේ comment එකක් දාන්න. අපි නිකන් දාමු ලස්සන සින්දුවක්. මස්සන වීඩියෝ එකක්
ලස්සන විඩියෝ එකක් කැමති ඔය වගේ පොඩි මේ කමෙන්ට් එකක් මේ වගේ ටයිප් කරගන්න. ඊට පස්සේ ඔයාලට තියෙන මෙන්න මේ විදියට ගෙල්ල ඒක ස්ක්‍රීන්ෂොට් එක ගත්තා. ස්ක්‍රීන්ෂොට් එක අරගෙන ආපහු ටාස්ක් ගෲප් එකට එන්න. ටාස්ක් ගෲප් එකට ඇවිල්ලා ඔයාලට කරන්න තියෙන ඊළඟ වැඩේ බලන්න යන්න. ඊළඟ වැඩේදී ටාස්ක් නම්බර් 5 එක. ටාස්ක් නම්බර් 5 එකට ගියා. ඒක මම හිතන්නේ ටිකක් ලෝඩ් වෙලා එන්න ටයිම් යන හින්දා වෙන්න ඇති. නෑ. ෆ්ලෙමින්ගෝ එකේ වීඩියෝ එකම තියෙනවා. දැන් ආපහු ලින්ක් එක මම ඇප් එක සම්පූර්ණයෙන්ම මම ක්ලෝස් කරලා මට අර එහෙම ස්ට්‍රක් වෙච්ච හින්දා මම ඇප් එක සම්පූර්ණයෙන් ක්ලෝස් කරලා නැවත අරගත්තා. එතකොට ඔන්න මට ආපහු මේ වීඩියෝ එක දෙනවා. එකම වීඩියෝ එක තමයි ඇවිල්ලා තියෙන්නේ. මේ වීඩියෝ එකට මම හිතන්නේ අපිට තිබ්බ ඩිස්ක්‍රිප්ෂන් එක YouTube වීඩියෝ එකට ලයික් කරන්න කියලා තිබුණා. හරිනේ. එතකොට ඔන්න ලයික් කරන්න ලයික් බටන් එක ටච් කරලා මම මෙතනින් ස්ක්‍රීන්ෂොට් එක අරගන්නවා. ඊට පස්සේ මම ආපහු වෙනවා ටාස්ක් ගෲප් එකට. ටාස්ක් ගෲප් එකට ඇවිල්ලා ඔන්න දැන් 6 වෙනි ටාස්ක් එකයි 7 වෙනි ටාස්ක් එකයි දෙක ක්ලෝස් වෙලා. ඒ දෙක ඉවරයි. හරි. දැන් 8 වෙනි ටාස්ක් එකේදී මේ TikTok වීඩියෝ එකට ලයික් කරන්න කියලා. ඔන්න දැන් ඔයාලට TikTok account එකකුත් අනිවාර්යෙන් තියෙන්න ඕනේ මේ වැඩේ කරන්න. මම උතරින් මගේ තිබිච්ච මැසේජ් එකක් ආවේ. මැසේජ් එක ගොඩක් වෙලාවට වාටේන එකක් නැහැ. සෝරි මම මේ මැසේජ් එක ඕකේ කරගත්තා. මැසේජස් කියවන්න නැතුව ඕකේ දෙන්න යන්න එපා. කියවන්න නැත්නම් කැන්සල් කියන එක දෙන්න. නැත්නම් ඕකේ කියන එක දාන්න. ඊට පස්සේ ඔයාලට මෙතන TikTok එකේ නම් ඔයාලට මෙහෙම හાર્ට් එක ටච් කරාම පුළුවන් ලයික් එක දාගන්න. එහෙම නැත්නම් මේ විදිහට වීඩියෝ එක උඩ ඩබල් ටැප් කරාම ඔයාලට පුළුවන් මේ ලයික් එක වීඩියෝ එකට ලයික් එකක් දාගන්න. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ මේ විදිහට ස්ක්‍රීන්ෂොට් එක අරගන්න. ඒකත් දැන් හරි. අපි ආපහු වෙනවා ටාස්ක් ගෲප් එකට. මේ තමයි normally අපිට වැඩ කරන් යන්න තියෙන විදිහ. සහ අපිත් වැඩ කරලා මේ වගේම ස්ක්‍රීන්ෂොට් එක අරගෙන දෙන එකයි තමයි කරන්නේ. ඊට පස්සේ මේ දාලා තියෙනවා එතන ටාස්ක් මේකේ description එකේ දාලා තියෙනවා. ටාස්ක් එක සම්පූර්ණ කරලා ස්ක්‍රීන්ෂොට් එක ටාස්ක් අංකයත් එක්ක මේ නම්බර් එකට එවන්න කියලා. ඔයාලට පුළුවන් මේ ටාස්ක් එක එකින් එකට කරන ගමන් මේ උනත් ඒ නම්බර් එකට ටාස්ක් යවන්න ටාස්ක් ලින්ක් සෝරි ටාස්ක් වල ස්ක්‍රීන්ෂොට් එවන්න පුළුවන්. මේ මම එහෙම කරන්නේ නැත්තේ මම දිගින් දිගටම ස්ක්‍රීන්ෂොට් ටික අරගෙන ගානට මේ එකේ නම්බර්ස් ටික දාන එක තමයි මම කරන්නේ. දැන් අපි මෙතනදී Instagram page එක ලයික් කරන්න කියලා තියෙනවා. එතකොට මට තියෙන Instagram page එකට ගිහිල්ලා page එක ලයික් කරන්න. මේ විදිහට ගිහිල්ලා මේ තියෙන එක ලයික් කරලා අපි ස්ක්‍රීන්ෂොට් එක අරගන්නවා. ස්ක්‍රීන්ෂොට් එක අරගෙන ඊට පස්සේ ඊට පල්ලේ හැකට යනවා. ටාස්ක් එක 10 එක තියෙනවා. ටාස්ක් 10 එකේ Facebook page එක ලයික් කරන්න කියලා තියෙන්නේ. ඊට පස්සේ අපි ගිහින්ලා Facebook page එකත් ලයික් කරනවා. මෙයා අපිට දීලා තියෙන link එකේ අදාළ ලයික් එක දැම්මාම හරි. එතකොට එතනින් එහාට ටාස්ක් එක කම්ප්ලීට් කරන්න දේවල් ටික තමයි අපිට ඩිපාර්ට්මන්ට් එකෙන් HR ඩිපාර්ට්මන්ට් එකෙන් අදාළ උපදෙස් ලැබෙනවා. ටාස්ක් කම්ප්ලීට් වෙලාද තියෙන්නේ නැද්ද, ඉක්මනට ටාස්ක් එක සම්පූර්ණ කරන්න, ඒ වගේ දේවල් කියලා. එතකොට ඔයාලට පුළුවන් වෙනවා නැවත ටාස්ක් එක තියෙනවා නම් වැලිඩ් නම් ඔයාලට ඒ වැලිඩ් ටික කරලා රට රෑ 10ට කලින් මේක දාන්නයි තියෙන්නේ. එතකොට අපි ස්ක්‍රීන්ෂොට් එක දැම්මා නම් හරි. මේ තියෙන නම්බර් එක මම ටච් කරගන්නවා. ඒ නම්බර් එක ටච් කරගත්තාම මට උඩින් වැටෙනවා චැටිත් කියලා මේ නම්බර් එක. එතකොට මම මෙතනින් ආපහු ඒක ටච් කරගන්නවා. ටච් කරගත්තාම මට මේ වගේ යන්න පුළුවන් ඒක ඇතුළට. ඊට පස්සේ මට මේකේ 1 2 3 4 ඔය විදිහට තමයි තියෙන්නේ. දැන් මෙතන අමතකයි නම් ඔයාලට ටාස්ක් කොහොමද කරේ කියලා අමතකයි නම් නැවත යන්න ටාස්ක් ගෲප් එකට. නැවත ටාස්ක් ගෲප් එකට ඇවිල්ලා ටාස්ක් එකේ බලන්න 10 තියෙනවා, 9 තියෙනවා, 8 තියෙනවා, 7 6 නෑ. මම එහෙම බලුවා නම් හරි 7යි 6යි නෑ. 7යි 6යි නැතුව ඊට පස්සේ 2 නෑ. 2යි 7යි 6යි නෑනේ. අන්න ඔය දෙක නැත්තම් අපිට කරන්න තියෙන්නේ ඉතුරු ටිකට තමයි ගන්න තියෙන්නේ. දැන් මේ නම්බර් එක ආයෙ ටච් කරගෙන ඒකේ උඩ chat with කියන එක ටච් කරා. ඊට පස්සේ මම ගැලරි එකට ගියා. මේකෙන් මම තෝරගන්නවා මෙතන මේ sip sub කියලා තියෙන තැනේ ඉඳලා තමයි හරිනම් එන්න ඕනේ. නමුත් එතනදී මගේ task එකේ image එක තමයි ඒ තියෙන්නේ. මම subscribe කරගත්තු එක තියෙන්නේ. ඊට පස්සේ ඒ නිසා මම මේ sip sub කියන එක අයින් කරලා දානවා. ඔයාලට මෙහෙම මතකෙට ඉන්නේ නැත්තම් අනිවාර්යයෙන්ම මේ task එකෙන් task එකට එකින් එකට කරලා මේ task number එකත් එක්ක ඔයාලට යවන්න. හරිද? task number එකත් එක්ක යවන විදිය මම කියලා දෙන්නම්. දැන් මෙතන flamingos කියන එකත් ඒගොල්ලෝ දීපු image එකක් තමයි මම මේ එතන මගේ ගැලරි එකට ඇවිල්ලා තියෙන එක වැරදි. එතකොට ඒක යවන්නේ නැහැ. ඒක යවන්න නැතුව ඊළඟ එක තමයි යවන්න ඕනේ. 2 3 4 5 6 7. ඔන්න ඔය විදිහට තෝරගත්තෙන් පස්සේ ඔයාලට මේක මතකෙට ඉන්නේ නැත්නම් මම අර කිව්වා වගේ task එකෙන් task එක කරන ගමන් මේ වීඩියෝ ටික යවන්න. දැන් මෙතනදී මේ තියෙන පළවෙනි task එකනේ. පළවෙනි task එක යවුවාම ඒ කියන්නේ අංක 1 කියලා මේ description එකේ දාන්න. මේ task එකේ පල්ලෙහා ඔයාලට දාන්න මෙතන ඉඩක් තියෙනවා. ඒ ID touch කරලා ආ number එක දාන්න. task number එක. ඊට පස්සේ මේක task number 2 එක තිබුණ නැහැ. 3 එක. ඊළඟට අපිට task number 4 එක. ඊළඟට task number 5 එක මම කලින් ගණන් කරද්දි බලන්න වීඩියෝ එක ආපස්සට යවලා වුණා. ටාස්ක් නම්බර් 6 තිබුණේ නැහැ. 6 එකයි 7 එකයි දෙක තිබුණේ නැහැ. 2 එකයි 6 එකයි 7 එකයි තිබුණේ නැහැ. එතකොට මේක නම්බර් 8 එක. පහින් පස්සේ එතකොට කෙලින්ම එන්නේ නම්බර් 8 එකට. 6 එකයි 7 එකයි දෙක තිබිච්ච නැති හින්දා. ඊට පස්සේ මෙතන නම්බර් 9 එක. ඊට පස්සේ මෙතන නම්බර් 10 එක. ඔන්න ඒ විදිහට ටාස්ක් නම්බර්ස් ටික හරියට ඒවැ පල්ලෙහෙන් ගහගන්න. ගහගෙන ඉවරලා ඔයාලට මේක සෙන්ඩ් කරගන්න විතරයි තියෙන්නේ. ටාස්ක් නම්බර්ස් ටයිප් කළා. මේක සෙන්ඩ් කළා. දැන් ඔයාට තියෙනවා තව වැඩක් කරන්න. එතකොට ඔයා ටාස්ක් 7ක් දැන් කරලා තියෙන්නේ. ඒක දාන්න ඕනේ මෙන්න මෙහෙම. කොපි කරලා අරගෙන මේක මේ තියෙන එක ඔයාට මුලදී ටයිප් කරන්න වෙයි සමහර විට. ඊට පස්සේ කොපි කරලා ගන්න තියෙන දිගටම. මෙම්බර් ID එකයි ටාස්ක් කීයක් කළාද කියන එකයි.
ටස් හතක් මංගල තිය ඔන්න විදර දෙමන ඔයාගේ දවස වැඩි කර හරි සරල වැඩක් මේ කර කරන්න තියෙන. ඉතින් මේකෙදි ඔයාට සහ ඔයාගේ ලීඩර්ලා දෙන්නෙක්ට මේ අර්නින් සම්බ වෙනවා ඔයා මේ වැඩටි කර කරන්න. ඔන්න මම අද දවසේ වැඩටි කර කියන. එහෙනම් අපි ඉක්මනට හොඳ අර්නින් එකට යමු. මේකෙන් අනිවාර්යයෙන්ම ඔයාට අර්නින්ග්ස් මේ හැදෙන විදිහ ගැන මම කරලා තියෙනවා වීඩියෝ එකක්. ඒකත් බලන්න පුළුවන්. ඒකත් බලලා හරියටම අවබෝධයක් අරගන්න කොහොමද අර්නින්ග්ස් හැදෙන්නේ කියන එක. එහෙනම් මම මේ කියලා දීපු විදිහට ඉක්මනට අර්නින්ග්ස් අරගන්න ඔයාලට හරියට වැලඩිට් කරන්න. එතකොට ඔයාලගේ අර්නින්ග්ස් වැඩි වෙනවා බලන්න පුළුවන් සහ වගේම මේ විදිහටම ඔයාලටගේ රෙෆරල් නටක් කියලා දෙන්න. මේ විදිහට කියලා දෙන්න අමාරු නම් මේ තියෙන වීඩියෝ ෂෙයා කරන්න. ෂෙයා කරගෙන හැමෝම බලලා හරි විදිහට වැලඩිට් කරගත්තොත් ඔයාලට හොඳ අර්නින්ග් එකකට මේකෙන් යන්න පුළුවන්. මොකද මේ එක ටාස්ක් එකක් කරනකොට සාමාන්‍යයෙන් 725ක් වගේ මුදලක් හම්බ වෙනවා. 725ක් හම්බ වුණාම ඔයා ටාස්ක් 10ක් දවසකට කරගත්තොත් ඒ කියන්නේ රුපියල් 2.50ක් ඒ ටාස්ක් වලට හම්බ වෙනවා. ඒ වගේ පල්ලෙහා රෝස් වලින් 3කින් ඔයාට හම්බ වෙනවා. පල්ලෙහා 3 දෙනෙක්ගෙන් ඔයාට අර්නින්ග්ස් එනවා. ඔයා 5 දෙනෙක් ජොයින් කරගත්තා නම් හොඳටම ඇති මේ වැඩේට. එතකොට ඔයාට හොඳ අර්නින් එකකට දවසකට රුපියල් 200ක 300කට වඩා හොඳ අර්නින් එකකට ආරම්භයේදී යන්න පුළුවන්. ආරම්භයේදී ඒ වගේ ගානකට එනවා කියන්නේ ඔයා මාස 2 3ක් මේකේ හරියට වැඩ කරොත් 10 දෙනෙක් හරියට හදාගත්තොත් පල්ලෙහෙන් මේ 10 දෙනා ඔයාට වැලිටික හරියට කරයි. එතකොට ඒගොල්ලන්ගෙන් පල්ලෙහා රෝස් වලින් හැදෙනවා. 10 100 වෙනවා. 100 1000 වෙනවා. ඔමම තමයි යන්නේ. එතනින් පස්සේ ඔයා හරියට ගයිඩ් කරගෙන ස්ට්‍රොง ටීම් එකක් හදාගත්තොත් ඔයාලට පුළුවන්කම හම්බ වෙනවා. මම කිව්වා වගේ ඉක්මනින් හොඳ අර්නින්ග් එකකට යන්න මේක අමතර ආදායමක් කරගන්න පුළුවන්. එහෙනම් හැමෝටම ජය වේවා.